දිවයින ආශ්‍රිත පහළ වායුගෝලයේ තියෙනවා මේ වන විට කැළඹෙන ස්වභාවයක්. මේ හේතුව නිසා මේ වර්ෂාපතනය තවත් යාමයේ හෝ රාත්‍රී කාලයේ ඇති වෙන වැසි තත්ත්වයේ දිවයින පුරාම ඇති වෙන තත්ත්වයන් තවදුරටත් අපිට පවතී. Nippon Paint Medifresh, a powerful combination of zinc, iron and silver. තින් ලකුණු තමයි පහළ වෙලා තියෙන්නේ. මේ වැසි වලිනොත් විශේෂයෙන්ම සබරගමුව ඌව ඊට අමතරව මධ්‍යම වගේ පළාත්වල තරමක තදවැසි ඇතිවෙන්න හැකියාවක් තියෙනවා. සාමාන්‍ය මිලිමීටර් 50 75 අතර මට්ටමේ වර්ෂාපතන ඇතිවීමේ හැකියාවකුත් තමයි තියෙන්නේ. Start your master's degree from the highest ranking university in Sri Lanka. Register now for the next intake. විශේෂයෙන්ම මේ වැසිවල තත්ත්වය ගත්තාම ඉතා සුළු කාල පරිච්ඡේදයක් තුළ අධික වර්ෂාපතනයක් ලැබෙනවා. ඒ වර්ෂාපතනයත් එක්කම తాවකාලිකව සුළං සහ අකුණු අනතුරු ඇතිවීමේ තත්ත්වයන් තියෙනවා. නමුත් අද දිනේට සාපේක්ෂව හෙට සහ අනිද්දා, ඒ කියන්නේ 22 23 වගේ වෙනකොට මේ සවස් යාමයේ හෝ රාත්‍රී කාලයේ ඇති වෙන වැසි තත්ත්වයේ තරමක වැඩිවීමක්, ඒ කියන්නේ ප්‍රමාණාත්මක වැඩිවීමක් ඇතිවීමේ හැකියාවකුත් දැනට අපිට විශ්ලේෂණවල පෙන්වන්න කරනවා.